ආයුබෝවන්. Hello and welcome to Ceylon Style Cooking. අපි අද හදන්න යන්නේ වට්ටක්ක මැල්ලුමක්. මේක නිකන් පොලොස් මලවනවා වගේ තමයි මලවන්නේ. වට්ටක් ටිකක් මම අරගෙන හීනියට කපලා ඒක උණු වතුරට දාලා විනාඩි 10ක් විතර පැත්තකින් තියලා තිබ්බා. තියලා මෙන්න මේ වගේ පොලොස් වලට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් තමයි මේකේ ඕනේ. මේ තියෙන්නේ මේකට අවශ්‍ය ඔක්කොම ඉන්ග්‍රීඩියන්ට් ටික. දැන් අපි මේක වට්ටක ටික උණු වතුරට දාලා පැත්තකින් තියලා අපි දැන් මේක සේරම ඉන්ග්‍රීඩියන්ට් ටික ඔන්නෝම වංගෙඩියකට දාලා මේක හොඳට කොටා ගන්න ඕනේ. ඕගොල්ලොන්ට කැමති නම් මේකට උම්මලකට ටිකක් ඇඩ් කරගන්න පුළුවන්. මම නම් උම්මලකට ටිකක් දැම්මා. ඕගොල්ලෝ කැමති නම් දාගන්න. එහෙම නැත්නම් ඒකේ අවුලක් නැහැ. ඔන්නෝම සේරම දාන්න. ඔය තියෙන්නේ දාන ඉන්ග්‍රීඩියන්ට් වල ප්‍රමාණය මන් තියෙනවා. මෙතන වට්ටක්ක තියෙනවා 500 ග්‍රෑම් වගේ හීනියට කපලා. ඒකට කහ කුරු ටිකත් ඔහොම දාගන්න. කරපිංචි ටික හීනියට ලියලා දැම්මත් කමන්නේ. දාලා කොටන්න නම් ඔහොම දැම්මත් කමන්නේ. ඔහොම දාලා ඔක්කොම හොඳට කොටා ගන්න ඔය විදියට. අර පොල් මල්ලුම් වලට හදනවා වගේ අර කොස් මල්ලුමට ගන්නෙ ඔන්න ඔය විදියට. ඔන්න ඔය විදියට කැඩුනට පස්සේ ඒකට පොල් ටිකක් දාලා ආපහු සැරයක් හොඳට මික්ස් වෙන්න කොටා ගන්න. මම මේකට ෆ්‍රෙෂ් කොකනට් ගත්තේ. මේ දාලා ඔන්න මේක හොඳට ওই විදියට කොටලා ඒක අරගෙන ෆ්‍රයිං පෑන් එකකට දාලා ඔය මීඩියම් හීට් එකේ හොඳට ඔන්න කොහොම කලවම් කරලා මීඩියම් හීට් එකේ ඕක කුක් කරගන්න ඕනේ. ඔන්න හොඳට ඉස්සෙල්ලා ඔහොම මික්ස් කරන්න ඔය වට්ටක්ක ටික හීනියට කපපු එක. මේ වට්ටක්ක ටික ඕක වැඩි බෙරි වෙන්න හදන්න හොඳ නැහැ. දාලා මීඩියම් හීට් එකේ about විනාඩි 20ක් විතර කුක් කරගන්න. කුක් කරගත්තන් පස්සේ කාලා බලන්න හරිම රසයි. අන්න මගේ වට්ටක්ක මැල්ලුම. Thanks for watching. I hope you enjoy the video and don't forget to subscribe for the next video. Thank you.